ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න chefstyle YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සිළු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඉතාමත් වැදගත් වෙන කාරණයක්. ඒ තමයි මේ දවස්වල ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි chef කෙනෙක් විදියට job තියනවද? chef කෙනෙක් විදියට අපි කොහොමද job එකක් හොයාගන්නේ? chef කෙනෙක් විදියට මොනවද තියෙන benefit? ඒ වගේ ගොඩක් කරුණු කාරණා මගෙන් ඇහුවා. පහුගිය දවස්වල නිතරම මම කෝල් එකේ තමයි හිටියේ. ගොඩක් කට්ටිය මට කතා කරනවා. මොකද ගොඩක් කට්ටියට office නිවාඩු, school නිවාඩු, සාමාන්‍ය අවුරුදු 17, 18, 19, 20, 21 විතර වගේ තරුණ පිරිස ගොඩක් කට්ටිය මට කතා කරුවා. chef කෙනෙක් විදියට මගේ career එක build කරගත්තොත් මට තියෙන benefit මොනවද? ඒ වගේ කරුණු කාරණා ගොඩක් ඇහුවා. ඒ ප්‍රශ්න වලට විසඳුමක් විදියට තමයි මේ වීඩියෝ කරන් එන්නේ. ඒ නිසා මේ වීඩියෝ එක හරහාම කතා කරන්න යනවා. ඔයා කොහොමද ජොබ් එකක් හොයාගන්නේ? ඔයාට තියෙන ජොබ් ඔපචුනිටි මොනවද? සහ ඔයා chef කෙනෙක් විදියට ඕගොල්ලන්ට තියෙන බෙනිෆිට් මොනවද කියලා ඉතාමත් සරලව කෙටියෙන් කතා කරමු අපි මේ වීඩියෝ එක හරහා. ඒ නිසා මේ වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න අන්තිම තප්පරයත් එක්ක. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chefstyle YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් අරතු පාට බටන් එක ක්ලික් කරලා දෙමු subscribe කරන්න වගේ යාළුවොත් අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝස් මම කැමති ඇති අයට share කරන්න. අමතක නොකර මේ වීඩියෝ like එකක් දාලා මේ යන්න. ඔයා මේ වීඩියෝ එක බලන්නේ අවුරුදු 17, 18, 19 වගේ නංගි කෙනෙක් මල්ලි කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා අවුරුදු 26, 27, 28, 29, 30, 31 වගේ වයසක වගේ පසු වෙන පුද්ගලයෙක් නම් එහෙමත් නැත්නම් අවුරුදු 40, 35, 50 විතර වගේ වයසක පසු වෙන පුද්ගලයෙක් නම් ඒගොල්ලන්ටත් යම් කිසි දෙයක් ලබා ගන්න පුළුවන් මේ වීඩියෝ එක හරහා. වයස කියන්නේ නිකන් නම්බරයක් විතරයි. ඕගොල්ලන්ට තමන්ට හැකියාවක් තියෙනවා නම් දක්ෂතාවයක් තියෙනවා නම් මේ තුලින් අනිවාර්යයෙන්ම ඉස්සරහට යන්න පුළුවන්. මතක තියාගන්න ඕන කාරණයක් තමයි KFC හඳුන්වා දීපු පුද්ගලයා ඇමරිකාවට අලුත් විදියට චිකන් කාව පුද්ගලයාගේ වයස අවුරුදු 66යි. මං හිතන්නේ ඔයාට තාම පරක්කු වෙති කියලා. අපි ඉස්සෙල්ලාම බලමු chefලට කොහෙද වේකන්සි තියෙන්නේ කියලා. මම තෝරගත්තා ඩුබායි වල තෝරගත්තා. ඩුබායි වල කියද්දී ඩුබායි, අබු ඩාබි, සාජා ඒ වගේ ප්‍රාන්ත ටික තමයි තෝරගත්තේ. පොදුවේ ගත්තොත් UAE තමයි තෝරගත්තේ. අපි යම් මගේ ලැප්ටොප් එකට ගිහිල්ලා බලමු මොනවද වේකන්සි තියෙන්නේ කියලා. අපි ගිහිල්ලා බලමු job vacancy in Dubai කියලා. ඊට පස්සේ මම මේ වෙබ්සයිට් එක තෝරගන්නවා. Newkiri Gulf කියන වෙබ්සයිට් එක මම තෝරගත්තා. මම ඒකේ link එක description එකේ දාලා තියන්නම්. අනිවාර්යයෙන්ම මම description එකේ link එක දාන ගොඩක් කට්ටියට කම්ප්ලේන්ට් කරනවා. description එකේ link දානකොට කවදාකවත් link දාන්නේ කියලා. ඒ නිසා අනිවාර්යයෙන්ම මම මේ link එක දාන්නම්. මේ වෙබ්සයිට් එකේ නිතරම අප්ඩේට් වෙන වෙබ්සයිට් එකක්. හරි අපි ගිහලා බලමු. ටක් ඉන්ටර්නෙට් ස්ලෝ. හරි මේක තමයි වෙබ්සයිට් එක. දැනට vacancy මේගොල්ලෝ පෙන්නනවා 13056ක් විතර වගේ vacancy ප්‍රමාණයක් තියෙනවා. අපි බලමු chefලට මොනවද තියෙන vacancy කියලා. chefලට බලමු. අපිට වෙලෙන් countries තෝරගන්න පුළුවන්. UAE තෝරගන්න පුළුවන්, Qatar තෝරගන්න පුළුවන්, Saudi තෝරගන්න පුළුවන්, Egypt තෝරගන්න පුළුවන්. ඊට පස්සේ city වලින් තෝරගත්තොත් Dubai, Doha, Abu Dhabi ඒ වගේ දැන් ටික තෝරගන්න පුළුවන්. අපි බලමු vacancy ටිකක් බලමු මොනවද තියෙන්නේ කියලා vacancy. අපි පොඩ්ඩක් Dubai වල බලමු. CDP ලට vacancy තියෙනවා. ඉතාලි කුසින් කොමි chef ලට vacancy තියෙනවා. ප්‍රීති chef ලට vacancy තියෙනවා. chef ලට Arabic only ඊට පස්සේ Arabic chef ලට chef, professional chef, executive chef ලට පාව vacancy තියෙනවා. ඊපස්සේ private chef ලට, pastry chef ලට, CDP chef ලට, Switzerland, ඊපස්සේ villa chef ලට, demi chef ලට, CDP chef ලට ඊට පස්සේ කොමි chef ලට, head chef ලට. oh my god, සෑහෙන vacancy එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ vacancy වලට apply කරන්න. මේ වෙබ්සයිට් එකේ ඕගොල්ලන්ට ඕන තරම් ජොබ් තියෙනවා. ඔයා ඩුබායි වලට වගේ apply කරනවා නම් මම මෙතනින් පෙන්නන්න ගියේ නෑ. ඕස්ට්‍රේලියා වලට, කැනඩා වලට, නිව්සීලන්ත වලට ඒ වගේ රටවල් වල මම පෙන්නන්න ගියේ නෑ. ඊට හේතුව තමයි අපි සාමාන්‍ය ග්‍රවුන්ඩ් ලෙවල් එකේ ඉන්න මිනිස්සු අපිට තියෙන මුදල් වලින් අපිට යන්න පුළුවන් රට තමයි ඩුබායි, අබු ඩාබි, මොල්ඩිව්ස්, සිංගප්පූර් ඒ වගේ රටවල් වල තමයි අපි වගේ මධ්‍යම පන්තිකයන්ට යන්න පුළුවන් රටවල්. ඒ නිසා තමයි මම තෝරගත්තේ ඩුබායි වලට. ඕගොල්ලන්ටත් පුළුවන් Google එකේ සර්ච් කරලා ජොබ් තියෙනවා කියලා ස්විස්ලන්ඩ් වල, ඕස්ට්‍රේලියා වල, ඉතාලි වල, කැනඩා වල, ෆ්‍රාන්ස් වල වගේ ජොබ් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මේ වගේම ටයිප් කරලා බලන්න. එතකොට එන වෙබ්සයිට් එක හරහා ඕගොල්ලන්ට vacancy තෝරගන්න පුළුවන්. හරි අපි නැවතත් යන් මගේ මූණ බලන්න, ලස්සන මූණ බලන්න යන්. මේ තියෙන මගේ ලස්සන මූණ. හරි මම ඔයාලට පෙන්නුවා. ඔයාලට ඕතරම් ජොබ් තියෙනවා. ඔයාලට තියෙන chef කෙනෙක් විදියට ජොයින් වෙලා අවුරුදු 4ක 5ක එක්ස්පීරියන්ස් එකක් අරගෙන අවුරුදු 4 පාරක් නෙමෙයි අවුරුදු 2ක 3ක වගේ එක්ස්පීරියන්ස් එකක් අරගෙන ඔයාට මේ වගේ රටකට ඇප්ලයි කරන්න පුළුවන්. හොඳ සැලරියක් ගන්න පුළුවන්. ලංකාවේ මුදලින්
රුපියල් ලක්ෂ 2 ඉඳලා ලක්ෂ 6-7 දක්වා ඕගොල්ලන්ට සැලරියක් ගන්න පුළුවන් පොසිෂන් එක අනුව. හරි අපි බලමු චෙෆ් කෙනෙක් විදිහට ඕගොල්ලන්ට මොනවද තියෙන බෙනිෆිට් වර්ග කියලා. පළවෙනි එක තමයි උසස් සීන් සහිත රැකියාව තමයි මේ රැකියාව. ඔයා ට්‍රේනින් චෙෆ් කෙනෙක් විදිහට ජොයින් වෙලා ඊට පස්සේ කොමි ලෙවල් එකට ඇවිල්ලා ඊට පස්සේ කොමි 3 2 1 පස්සේ DCDP CDP සූ චෙෆ් එක්සිකියුටිව් චෙෆ් දක්වා යන්න පුළුවන්. මේක ප්‍රොමෝෂන් තියෙන රැකියාව. වෙන රැකියාවක් ගත්තොත් පැහැදිලි පොසිෂන් නැහැ. කාලෙත් එක තමයි පොසිෂන් වලට ලබා ගන්න පුළුවන්. නමුත් චෙෆ් කෙනෙක් විදිහට බඳිනොත් ඔයාට පැහැදිලි ටාගට් එකක් තියෙනවා. ඔයා දැන් ඉන්න පොසිෂන් එක මේක, ඊළඟට යන්න තියෙන පොසිෂන් එක මේක. ඔයාට වයසත් එක්ක තීරණය කරන්න පුළුවන්. ඔයා මොන පොසිෂන් එකට යන්න ඕනේ කියලා ඕගොල්ලන්ට තීරණය කරලා ඒ රැකියාවෙන් අස් වෙනවා නම් ඒ රස්සාවෙන් අස්සලා අලුත් හොටෙල් එකකට ඇප්ලයි කරන්න පුළුවන් අලුත් පොසිෂන් එකට. ඒ නිසා වේගයෙන් උසස් සීන් ලබා ගන්න පුළුවන් රැකියාවක් තමයි මේ රැකියාව. දෙවෙනි කාරණේ තමයි දක්ෂතාවයෙන් ඉදිරියට යන්න පුළුවන් රැකියාවක් තමයි මේ රැකියාව. ඔයාලට පුළුවන් නම් කේක් හදන්න, ඕගොල්ලන්ට පුළුවන් පේස්ට්‍රි ඇන්ඩ් බේකරි සයිඩ් එකට යන්න, ඕගොල්ලන්ට පුළුවන් අතේ හැකියාවක් තියෙනවා නම් ඒ කියන්නේ කාවින් කපන්න, ගානිෂ් කපන්න, ඒ වගේ හැකියාවක් තියෙනවා නම් ඕගොල්ලන්ට යන්න පුළුවන් කෝල්කට් සයිට් එකට. ඕගොල්ලන්ට පුළුවන් නම් අපේ සිංහල කෑම හදන්න. ඔයාලට පුළුවන් ශ්‍රී ලංකන් කුසින් ඉගෙනගෙන ඒ හරහා ඉස්සරහට යන්න. ඔයාලට පුළුවන් නම් ඉන්දියන් කෑම හදන්න. ඔයාලට ඉන්දියන් කුසින් ඉගෙනගෙන ඔයාලට ඉන්දියන් කෑම හදන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා යුරෝපියන් කෑම හදන්න දන්නවා නම් ඔයාලට කොන්ටිනෙන්ටල් කුසින් තෝරගෙන ඕගොල්ලන්ට ඒ තුලින් ඉස්සරහට යන්න පුළුවන්. තමන්ගේ දක්ෂතාවයෙන් ඉස්සරහට යන්න පුළුවන් රැකියාවක් තමයි මේ රැකියාව. ඒ නිසා ගොඩක් වටිනවා ඒ වගේ බෙනිෆිට් එකක් තියෙන එක. ඊළඟ කාරණා තමයි ෆ්‍රී ෆුඩ් සහ ෆ්‍රී එකමඩේෂන්. ඔයා ලංකාවේ හොටෙල් එකක වැඩ කරුවත් ඕගොල්ලන්ට මේ බෙනිෆිට් දෙකම ලබා ගන්න පුළුවන්. කෑම සහ එකමඩේෂන්. ඔයා පිට රටක වගේ රැකියාවට යනවා නම් මේ බෙනිෆිට් එක තමයි ලොකුවට බලපාන බෙනිෆිට් එක. මොකද ඔයාගේ සැලරි එක සම්පූර්ණයෙන්ම ඉතුරු කරගන්න පුළුවන් මේ තුලින්. පෞද්ගලිකව මම වැඩ කරුවා අවුරුදු 4ක් වැඩ කරුවා ඩුබායි වල. මට කිසිම වියදමක් ගියේ නෑ කෑම සහ එකමඩේෂන් වලට. ටවුන් එකට ගිහිල්ලා පොඩි බර්ගර් එකක් කනවා, ෆෝක් එකක් බොනවා, ඊට පස්සේ shopping mall එකට ගිහිල්ලා ඇඳුමක් ගන්නවා, සපුද්දයක් ගන්නවා, පොඩි කැමරාවක් ගන්නවා, ෆෝන් එකක් ගන්නවා. ඒ දේවල් වලට වියදම් වුණා ආරෙන්න කවදාකවත් මට වියදම් වෙලා නෑ මේ ප්‍රයිමරි things වලට. ප්‍රයිමරි things කියන්නේ ඔය කෑම සහ එකමඩේෂන් වලට කවදාකවත් මට ලොකුවට වියදම් වෙලා නෑ. කෑමට සහ එකමඩේෂන් වලට ඔයාට අතින් වියදම් කරන් ඉන්න වුණොත් ඔයාගේ සැලරි එකත් මදි වෙනවා එහෙ ගිහිලා ජීවත් වෙන්න. ඒ නිසා ඔයා චෙෆ් කෙනෙක් විදියට ඔයාට තියෙන ලොකු බෙනිෆිට් එකක් තමයි මේ බෙනිෆිට් එක. කෑම සහ ෆ්‍රී එකමඩේෂන්. ඊළඟ කාරණේ තමයි සුවර් රැකියාවක් විදියට මේ ක්ෂේත්‍රයෙන් ඉස්සරහට යන්න පුළුවන්. උදාහරණයක් විදියට ගත්තොත් ඔයා පේස්ට්‍රි ඇන්ඩ් බේකරි වගේ වැඩ කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් තමන්ගෙම කියලා පේස්ට්‍රි එකක්, කේක් හදන ෂොප් එකක්, ඒ වගේ දෙයක් පටන් ගන්න පුළුවන්. මොකද ඔයාට සම්පූර්ණයෙන්ම මූලික දැනුම තියෙන හින්දා පහසුවෙන්ම පටන් ගන්න පුළුවන්. පේස්ට්‍රියක්, බේකරියක්, ඔයා හොට් කිචන් එකේ වගේ වැඩ කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් රෙස්ටොරන්ට් එකක් පටන් ගන්න. ශ්‍රී ලංකන් කුසින්, ඉන්දියන් කුසින්, චයිනීස් කුසින්, ඒ වගේ අයිටම්ස් දාලා ඕගොල්ලන්ට පුළුවන් තමන්ගෙම කියලා රෙස්ටොරන්ට් එකක් පටන් ගන්න. එහෙම නැත්නම් වෙන හොටෙල් එකක එක්සිකියුටිව් චෙෆ් කෙනෙක් විදියට ඕගොල්ලන්ට බැඳෙන්න පුළුවන්. චෙෆ් කෙනෙක් කියන්නේ වයසට යන්න තමයි එයාගේ වැලියු එක වැඩි වෙන්නේ. ඒ නිසා ඔයාට අවුරුදු 60ක් වුණත් 70ක් වුණත් ඔයාගේ ප්‍රොෆෙෂනල් එක තාම තියෙනවා. ඔයාට තියෙන වටිනාකම තාම තියෙනවා. ඔයාට හොඳ පිළිගැනීමක් තියෙනවා. ඒ නිසා මම කියන්නේ ඔයා කිසිම දෙයකට ටාගට් කරන්න එපා. ඔයා චෙෆ් කෙනෙක් වෙනවා නම් චෙෆ් කෙනෙක් වෙන්න ලොකු ගමනක් යන්න පුළුවන් ලයිෆ් එකේ. ඊළඟ කාර්යය තමයි වීසා. ඔයා පිටරට වගේ යනවා නම් ඕගොල්ලන්ට වීසා ඇප්ලයි කරන්න පුළුවන්. ෆැමිලි වීසා ඇප්ලයි කරන්න පුළුවන්. යුරෝප් වගේ රටකට යනවා නම් මේ පොසිෂන් එක පාවිච්චි කරලා, කුක් කියන පොසිෂන් එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට ෆැමිලි වීසා පවා ලබා ගන්න පුළුවන්. ඔයා ගල්ෆ් වගේ යනවා නම් කවදාකවත් ඕගොල්ලන්ට ෆැමිලි වීසා ලබා ගන්න බෑ. නමුත් ඔයාට විසිට් එකක් ගහලා කම්පැනි හරහා ඕගොල්ලන්ට ෆැමිලි එක ළඟ තියාගන්න පුළුවන්. ඒ නිසා ෆැමිලි වීසා එකක් ලබා ගන්න ටිකට් එකක් වෙයි මේ චෙෆ් කියන වෘත්තිය. මම හිතනවා මේ වීඩියෝ එක හරහා ඔයාට යම්කිසි අලුත් දෙයක් ඉගෙන ගන්න අවස්ථාව ලැබෙන්න ඇති කියලා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම ගිලෙන්නම්. මම චෙෆ් මිලාන්.